මගේ වීඩියෝ එක බලන්න ආව ඔයාලා හැමෝම අදත් ඔයා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් channel ශ්‍රී අරගෙන ආව අලුත්ම වීඩියෝ එකත් එක්ක. YouTube channel කරන සහ වීඩියෝ බලන හැමෝටම Wi-Fi හෝ mobile data free හෝ නැත්නම් ගොඩක් ලාභයට ගන්න නැහැනේ. ඉතින් Wi-Fi තිබුණත් ඒවට මුදල් ගෙවන්න ඕන. Wi-Fi වලට වඩා ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්නේ dataනේ. ප්‍රශ්නේ data නම් ඔන්න මේ වීඩියෝ එකෙන් අරන් ආවේ mobile data පරිස්සම් කරගෙන වීඩියෝ බලන ලේසිම ක්‍රමයක් ගැනයි. ඔන්න mobile data use කරලා වීඩියෝ බලන ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක බැලුවොත් නම් ලොකු වාසියක් ලොකු ලාභයක් ලබා ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. හරි ඉතින් කොහොමද මේ විදියට mobile data ඉතිරි කරගෙන වීඩියෝ බලන්නේ කියලා වීඩියෝ එකට ගිහිල්ලාම බලමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ කියලා හිතනවා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න මේ වගේ වීඩියෝ මම ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ channel එක හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මේ කියලා දෙන ක්‍රමයෙන් මොබයිල් data විතරක් නෙමෙයි ඔයාගේ වටිනා කාලයත් ඉතිරි කරගෙන වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් මුලින්ම මම YouTube open කරගන්නම් මේ විදියට. දැන් මම මගේ channel එකට යන්නම්. මම select කරගන්නම් මගේ channel එකේ වීඩියෝ එකක් මේ විදියට. දැන් සාමාන්‍ය විදියට වීඩියෝ එකක් play කළාම play වෙන්නේ normal speed එකකින් හා හොඳම quality එකකින්. ඉතින් පළවෙනිම ක්‍රමය තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. ඒ තමයි වීඩියෝ වල යම් තාක් දුරට quality එක අඩු කරලා වීඩියෝ බලන එක. කොහොමද අපි ඒක කරන්නේ? ඔයාට පේනවා ඇති මේ වීඩියෝ එකේ ඉහළ කෙළවරේ තිත් තුනක් තියෙනවා. මම අන්න ඒ තිත් තුන උඩ එකපාරක් ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට දකින්න ලැබෙනවා. මේ ඉන්ටර්ෆේස් එකේ දෙවෙනි ටැබ් එකේ quality කියලා තියෙනවා. මේ මම දැන් play කරන වීඩියෝ දැනට play වෙන්නේ සාමාන්‍යයෙන් තියෙන්න ඕන quality එකකට. ඉතින් මම මේ quality කියන එක උඩ එකපාරක් ටච් කරනවා. දැන් මාව යමු උනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. උඩින්ම තියෙනවා quality for current video කියලා. ඒකේ පළවෙනියටම තියෙන එක ඔටෝ වරහන් ඇතුලේ ලියලා තියෙනවා recommended කියලා. ඒකට ටික් එකක් එහෙම නැත්නම් හරි ලකුණකුත් වැටිලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය quality එකකට තමයි මම play කරන වීඩියෝ play වෙන්නේ. දෙවෙනි එක picture quality. ඒ කියන්නේ හොඳම quality එකකින් වීඩියෝ එක බලන්න පුළුවන්. හැබැයි data ගොඩක් අවශ්‍ය වෙයි. තුන්වෙනි එක data save. එකෙන් කියනවා low picture quality කියලා. විස්තර කරන්න අවශ්‍ය නැහැ. හැම දිනාටම තේරෙනවා ඒකෙන් කියන්නේ මොකක්ද කියලා. ඊළඟ එක තමයි advanced. select a specific resolution. ඒකත් විස්තර කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඒ ගැන තේරෙනවා ඇති කියලා මම හිතනවා. ඉතින් මේ අතරින් අපිට අවශ්‍ය වෙන්නේ මොකක්ද? මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මොබයිල් data ඉතිරි කරගෙන වීඩියෝ බලන විදිය ගැනනේ. එහෙනම් මෙතනින් මම සිලෙක්ට් කරනවා තුන්වෙනි එක. ඒක හඳුනලා දීලා තියෙන්නෙම data save කියලා. හැබැයි තව දෙයක් ඒ අය කියලා තියෙනවා. lower picture quality කියලා. ටිකක් quality එක අඩුවෙන් තමයි අපි මේ setting එක select කරගත්තොත් අපිට අපි play කරන වීඩියෝ වල අපිට දකින්න ලැබෙන්නේ. මම දැන් මේ data save කියන එක උඩ එකපාරක් touch කරනවා. ඊට පස්සේ අපිට පහලින් notification එකකින් පෙන්වනවා මේ විදියට. data save will apply to your current video කියලා. ඒ කියන්නේ data save කියන setting එක තමයි දැන් මම play කරන වීඩියෝ වලට apply වෙන්නේ. හරි. දැන් මම ඊළඟ setting එක හදන විදිය ගැනයි කතා කරන්න යන්නේ. නැවතත් මම මේ වීඩියෝ එකේ ඉහළ කෙළවරේ තියෙන තිත් තුන උඩ එකපාරක් ක්ලික් කරනවා. දැන් මට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දැක ගන්නට ලැබෙනවා. මෙතනින් 6 වෙනියට තියෙන setting එක.
playback speed කියලා තියෙනවා. අන්න එතන දැනට තියෙන normal speed එකයි. ඒ කියන්නේ මම play කරන වීඩියෝ වල speed එක සාමාන්‍ය speed එකකින් තමයි වැඩ කරන්නේ. ඉතින් මම මේ playback speed කියන setting එක උඩ එකපාරක් touch කරන්නම් මේ විදිහට. දැන් මට ඉලක්කම් එක්ක දශම ඉලක්කම් සහ x අකුරකුත් දැක ගන්න ලැබෙනවා. ඒ අතර මෙතෙන් තියෙනවා normal කියලා වචනයක් කියලා. එතනට ටික් එකක්. ඒ කියන්නේ හරි ලකුණක් වැටිලා තියෙනවා. ඒ කියන්නේ දැනට මම play කරන වීඩියෝ play වෙන්නේ සාමාන්‍ය ස්පීඩ් එකකින්. ඉතින් මෙතනින් අපිට පුළුවන් Taman කැමති ස්පීඩ් එකක් දීලා වීඩියෝ play කරලා බලන්න. ඒන් වාසි දෙකක් ලැබෙනවා. දිග වීඩියෝ එකක් ඉක්මනින් බලන්න පුළුවන් වගේම අපේ කාලයත් ඉතිරි කරගන්න පුළුවන්. ඒ වගේම අපේ දුරකථනයේ data ඉතිරි කරගන්න පුළුවන්. ඒ දැන් අපේ ලංකාව අය YouTube සඳහාම තියෙන පැකේජ් තමයි වැඩිපුර use කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙකුට YouTube free data දැන් තියෙනවා. මෙතනින් මට අවශ්‍ය ස්පීඩ් එක මම ක්ලික් කරනවා. දැන් බලමු කොහොමද මේ වීඩියෝ එක play වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි setting එක හැදුවට පස්සේ මම play කරන වීඩියෝ play වෙන්නේ. ඉතින් කාර්යබහුලව වැඩ කරන අතර YouTube channel එකක් කරන ඔයාට වීඩියෝ බලන ඔයාටත් ජංගම දුරකථනය පාවිච්චි කරලා මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ ගැන ඔයාගේ තවත් යාළුවන්ටත් බලන්න දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳ නම් like එකක් දෙන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතර එයාලටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝ ගොඩක් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න ඔයාට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අලුත් දේවල් දැනගන්න අලුත් දේවල් අරගෙන එන channel 3 එක රැඳිලා ඉන්න හැමදාම ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.